නව ලයිෆ් බොයි කහ ලයිෆ් බොයි කොහොඹ. මාධ්‍යවේදී ප්‍රගීත් එක්නැලිගොඩ පැහැරගෙන ගොස් ඝාතනය කිරීම සම්බන්ධයෙන් යුද්ධ හමුදා බුද්ධ්‍යාංශ නිලධාරී ලුතිතන් කර්නල් ප්‍රබෝධ සිරිවර්ධන ඇතුළු පුද්ගලයින් 12 දෙනෙකුට එරෙහිව චෝදනා ගොනු කර තිබුණා. ඊට අදාළ නඩුව කොළඹ මහාධිකරණයේ ත්‍රිපුද්ගල විනිසුරු මඩුල්ලක් හමුවේ විභාග වෙමින් පවතින පසුබිමක අද එහි මූලික විමර්ශන සිදු කළ හෝමාගම මහේස්ත්‍රාත් අධිකරණයේ හමුවේ මෙම නඩුව කැඳවනු ලැබුවා. එහිදී අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අධිකරණයට දන්වා සිටියේ නීතිපති උපදෙස් අනුව මෙම නඩුවේ දෙවන විත්තිකරුවන නැගෙනහිර බුද්ධි බලකායේ හිටපු දෙවන අනදර නිලධාරී ලුතිතන් කර්නල් ප්‍රබෝධ සිරිවර්ධන ඇතුළු 10 සහ 12 විත්තිකරුවන් නිදහස් කරන ලෙසයි. කෙසේ වෙතත් අනෙකුත් සැකකරුවන් 9 දෙනාට එරෙහිව නඩුව කොළඹ මහාධිකරණයේ ත්‍රිපුද්ගල විනිසුරු මඩුල්ලක් හමුවේ විභාග වන බවද අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අධිකරණයට දැනුම් දුන්නා. ඒ අනුව ප්‍රබෝධ සිරිවර්ධන ඇතුළු බුද්ධ්‍යාංශ නිලධාරීන් 30 මෙම නඩුවෙන් නිදහස් කිරීමට මහේස්ත්‍රාත්වරයා නියෝග කළා. දෙවන සැකකරුවන කර්නල් ප්‍රබෝධ සිරිවර්ධනත්, 10 සැකකරුවන කෝප්‍රල් උළුගෙදරත්, ඊළඟට 12 සැකකරුවන මාණ්ඩලික සැරයන් පෙරේරා කියන 3 නිදහස් කළ දෙනු නීතිපති විසින්. ඒක ඇයට අධිචෝදනා නැහැ. මාණ්ඩලික සැරයන් පෙරේරා ඔහු අත්තරඟුට අරගෙන ඔහුට පොරොන්දු දීලා දෙනු. මාණ්ඩලික සැරයන් පෙරේරා මටත් කිව්වා මේ අධිකරණ ශාලාවෙන් එළියට එනකොට සර් කියන මාධ්‍යයට මම අද තමයි විශ්‍රාම ගියේ. ඒ නිසා මට විශ්‍රාම ගිල්ල අවසන් නැහැ මම තාම. ඒ නිසා මට මාධ්‍යට කියන්න බෑ. මාව අත්තරඟුට අරගෙන කිව්වේ මොකක්වත් නෙවෙයි. පෙරේරා වාට ඕනේ මොන රටටද යන්නේ? ඕස්ට්‍රේලියාවටද ස්විස්සර්ලන්තයටද ඕන රටට යන්න හදලා දෙන්නම්. දරු පවුලත් එක්කම ගෝඨාභය තමයි යන්න දුන්නේ කියලා එක කියන්නේ කියලා. ඒක තමයි කිව්වේ. හැබැයි ඔහු එකඟ වුණේ නැහැ. පැහැදිලිවම එක්නැලිගොඩව ප්‍රදීප් එක්නැලිගොඩව පැහැරගෙන මරා දැම්මේ පසුගිය ආණ්ඩුවේ බොහොම බලවත් ඇමති වෙච්ච කරවේ. ඉතාලම පැහැදිලි. හරි. ඉතාලම පැහැදිලි සාක්ෂි තියෙනවා. ගරු නීතිපතිතුමනි, අපිට හරි ලැජ්ජාවක් ඇති වෙනවා. ඒ තමයි මේ නඩුවේ විමර්ශන නිලධාරීක් වන ප්‍රධාන විමර්ශන නිලධාරීක් වෙච්ච ඒඩ්‍රියන් නිශාන්ත සිල්වා කන්දප්පාද රට පැනලා. සාමාන්‍යයෙන් නඩු තීන්දුවක් ලං වෙද්දී රට පනින්නේ සැකකරුවෝ. දැන් නඩු තීන්දුවක් ලං වෙද්දී රට පනින්නේ විමර්ශන නිලධාරී. Maxis number 1 time Sri Lanka.